බව සහ දේනියන් දෙදෙනා ඊයේ මෙම ගල්වලේ දේනෑමට ගොස් ඇති බවත් එහිදී ඔවුන් දී කිලි අනතුරට ලක්ව ඇති බවත් පොලිසිය පවසනවා. මියගේ 32 හැවිරිදී මවගේ සිරුර ඊයේ රාත්‍රියේ සොයාගැනුණු අතර අතුරුදන්ව සිටි 14 හැවිරිදී හා 9 හැවිරිදී දේනියන් දෙදෙනාගේ සිරුරද පොලිස් කිමිදුම් කණ්ඩායම් මගින් අදුදැස්සන සොයාගැනුණා. බලපත්‍ර නීති උල්ලංඝනය කරමින් පවත්වාගෙන ගිය මෙම ගල්වල සම්බන්ධයෙන් මාධ්‍ය මගින් කරුණු අනාවරණය කිරීමෙන් පසු ඒ වසා දැමීමට පියවර ගැනුණා. අඩි 20ක පමණ ගැඹුරට හාරා තිබූ වලවල් වසා දැමීමට කටයුතු නොකිරීමෙන් අනාරක්ෂිත තත්ත්වයක් උද්ගතව ඇති බවයි ප්‍රදේශවාසීන් පෙන්වා දෙන්නේ. අවුලේ දරුවෝ දෙන්නයි අම්මයි තාත්තයි හරි ආදරෙන් ජීවත් වුණා. කොහේ ගියත් හතර දෙනා අත්සල්ලගෙන ගියේ ඉස්කෝලේ යන්නේ. එම ඉස්කෝලේ ඇරෙන වෙලාවට අම්මයි තාත්තයි හැමදාම ගිහිල්ලා අත් දෙකෙන් අල්ලලා පොත් බෑග් එක අම්මයි තාත්තයි ඉල්ලගෙන එක්කන්ගෙන ඒ තරම් ආදරෙන් ඉති හිතා ගන්න බෑ ඉතින්. වතුර නැති වුණ නිසා තමයි මේ උට ඇප්ලයි ඉන්නවල වතුර නැහැ. වතුර නැති වෙන්නේ මොකෝ? ඒ කතරගම සීසන් එක නිසා. කතරගම සීසන් එක නිසා වතුර මෙහාට දෙන්නේ.